حي على නබිනායක මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා පැවසුවා, සියලුම පුද්ගලයින් තමා අත්දකින එම උදෑසන වේලාවෙහි ඔහු විසින් ලබාගෙන තිබෙන දායාදයන් වෙනුවෙන් දාන ධර්මයන් කිරීමෙහි වගකීම ඔහුට තිබෙනවා කියලා. ඒ සම්බන්ධයෙන් නබිතුමා විවිධ මඟ පෙන්වීම් ලබා දෙනවා. එනම් සුබ්හානල්ලාහ්, අල්හම්දුලිල්ලාහ්, අල්ලාහු අක්බර්, ලා ඉලාහා ඉල්ලල්ලාහ් වැනි මෙම වචන දාන ධර්මයන් බවට පත් වෙනවා. යහපත ගෙනහැර දැක්වී අයහපතෙන් වැළැක්වීම එයත් දාන ධර්මයක් වෙනවා. ඒ වගේම තමයි මෙම සෑම ක්‍රියාවක්ම කරලා ඔබ ලබා ගන්නා එම කුසල් වලට සමාන කුසලක් ලබා ගන්න පුළුවන්. ඒ තමයි ලුහා වේලාවේ ඉටු කරන එම රකഅත් දෙක යනුවෙන් නබිතුමා පැවසූ පුවත මුස්ලිම් ග්‍රන්ථයේ සඳහන් වෙනවා. මේ පිළිබඳව අබූ දර් අල් ගිෆාරි රදියල්ලාහු අන්හු තුමානෝ වාර්තා කරනවා. ඒ නිසා අලසකමක් දක්වන්න එපා ලුහා සලාතය පිළිබඳව.